Thank you, Deputy Speaker. මට කියලා තියෙනවා මම එලිෆන්ට් පාස් එකේ තිබ්බ උණු ප්‍රභාකරන්ගේ ලුණු කිව්වාලු ඒක දකුණටගේ මම දැන් ආපහු සිංහලෙන් කියන්න. ඔයාලා සිංහලෙන් කිව්වොත් තේරෙනවානේ. එතකොට සිංහලෙන් කියනනම් එහෙම උතුරයි නගිනහිරයි කියලා ලුණු මුකුත් නැහැ. ඒක ගැන මම කතා කරේවත් නැහැ. මේක ප්‍රිවිලේජ් ඉෂුව එකක් රේස් කරන්න පුළුවන්. ඩිෆර්මේෂන් එකක් බලන්න මේ 190 ෆිනයිල් කෝඩ් සෙක්ෂන් එකේ මන්ත්‍රීතුමා කෙනෙක් කතා කරපු නැති එකක් කතා කරොත් ඩිෆර්මේෂන් එකක් ප්‍රිවිලේජ් ඉෂුව එකක් කරුණාකරලා your Deputy Speaker මට ප්‍රිවිලේජ් ඉෂුව එකක් රේස් කරන්න දෙන්න දෙවෙනි එකක් තමයි මේ රටේ එම අපි කවදා honorable speaker එම කවදාවත් කොහෙද දැනකවදාවත් මම කිව්වේ නැහැ මේක රාජලුණු ඒක කිව්ව කවදාවත් කිව්වේ නැහැ එතන ඉන්න මිනිස්සු උද්ඝෝෂණ කරනවා මේගොල්ලෝ ජොබ් එකකින් එළවලා තියෙනවා එතකොට මම 27-2 දාලා තියෙනවා Deputy Speaker ඒගොල්ලෝගේ ජොබ් එක අයින් කරන්න එපා කියලා විතරයි කතා කරේ මම කිව්වේ නැහැ මේක කොටිගේ ලුණු උතුර ලුණු දකුණට ගේන්න දකුණට පැක් කරන්න ලස්සනට අඩුම ගන්නට විකුණන්න ඒකට අපි උදව්වක් කරන්න කියලා දෙන්නේ මේක Deputy Speaker, let me raise this concern as a privilege issue. If you go to the section B, section A, on 23rd of Privilege Act, that says clearly, if any member shall raise a defamation statement, is section 8, he will be punished under the Penal Code section 190. I will raise this question as a privilege issue. This is a serious concern. Mama single again. My mother promised to කවදාවත් කිව්වේ නැහැ. Please don't do that. ඔයාට කතා කරන්න ඕන මීඩියාට එන්න ඕන මගේ ළඟට එන්න. මගේ ළඟට ආවොත් ලස්සනට මීඩියාවට පේනවා. හැබැයි උතන ඉන්න මේම ජරා කතා කියන්න එපා. ඔහේ එක අවස්ථාවක් honorable speaker. You have to make a request to the speaker in writing, please. Yeah. Okay. You have made your point clear, honorable member. Please take your seat. අර්ජුනා ප්‍රිවිලේජ් ඇක්ට් එක කියවලා තියෙන එක ගැන මම හරි සතුටු වෙනවා. හරිද? දැන් ඉන්න ප්‍රිවිලේජ් ඇක්ට් එකට අනුවම වැඩ කරන්න කියලා තිල්ලීමක් කරනවා. ඊළඟට මම මේ කියන්නේ honorable member, please take a seat. You have made your point clear and I have told you. I have told you the procedure. එයා ප්‍රිවිලේජ් ඇක්ට් එක කියවලා ස්ටඩි කරලා එන එක ගැන මම සතුටු වෙනවා. මොකද අපේ කාලි දුර වෙනවනේ එතකොට. හැබැයි ඒකට අනුවම කටයුතු කරනවා නම් තවත් හොඳයි. මම කිව්වේ මේගොල්ලෝන් ගෙනල්ලා මතු කරපු දේවල් සේවකයොත් එක්ක සාකච්ඡා කරපු මිනිත්ස් අනුව. මම ඒක ටේබල් කරා හැන්ඩ්සාට් කරා. ඒකේ දෙවෙනි කාරණේ මොකද්ද තියෙන්නේ? transferring salt to other part of the country. අන්න ඒකේ ඔයගොල්ලෝ මතු කරන දේ තමයි මේ උතුරේ ලුණු දකුණට එවන්න එපා කියන එක. ඒවා අතිත් කැත කතා. දෙක ඊළඟට මෙයාලා කියනවා තව එකක් 16 වෙනි කාරණේ 11 වෙනි කාරණේ change the manager. අපේ මැනේජර් මාරු කරන්න කියනවා. හේතුව මොකක්ද දන්නවද? එයා කිලිනොච්චි කෙනෙක් නිසා. කිලිනොච්චි කෙනෙක් නිසා මාරු කරන්නලු මෙයා යාපනය කෙනෙක් නෙමෙයි කියලා. එහෙම කරන්න පුළුවන්ද? ඒ මැනේජර්ගේ වැරද්දක් තියෙනවා නම් මාරු කරන එක හරි. මේ කියන්නේ අලිබංකට ඉන්න ඕනකම තියෙන යාපනය කට්ටිය විතරයි. කිලිනොච්චියේ ඉන්න දක්ෂ මිනිහෙකුටවත් එතන ගිහලා වැඩ කරන්න බෑ. අපි 3 months අරන් තියනවා. එයාගේ මොන හරි වැරද්දක් තියෙනවා නම් අපි ඒකට ක්‍රියාමාර්ග ගන්නවා. එහෙම නැතුව කිලිනොච්චි කෙනෙකුට යාපනයේ ඉන්න බෑ කියලා නීතියක් නෑ බොස්. හරිද? ඒවා තියාගන්න එපා. ඕගොල්ලෝ අඩුතරමේ රැකියාවක් කරනකොටවත් අසාධාරණ විදිහට සලකන්න එපා ඒ වගේ. කිලිනොච්චි කෙනාට යාපනයේ ජොබ් ගන්න බැරි මොකද? මොකද හේතුව? ඔයා කියනවා ඒක. ඔයා දොස්තර කෙනෙක් නේද? දොස්තර කොන්දොස්තරද ඔයා? කිලිනොච්චි කෙනෙකුට යාපනයේ ජොබ් එකක් ගන්න විරුද්ධ වෙනවා මේගොල්ලෝ. ඒ තරම් මිනිස්සු මේගොල්ලෝ. මේවා රටට පේන්න ඕන. මෙන්න මම කියන්නේ බොරු නෙමෙයි මෙන්න මේක තියෙනවා. කිලිනොච්චි කෙනාට යාපනයේ ජොබ් එකක් ගන්න බැරි මොකද කියනවා? අර්චුනා කිලිනොච්චි කෙනා යාපනයේ ජොබ් එකක් ගන්න එපාලු. කිලිනොච්චි මන්ත්‍රීවරු ඉන්නවා මේක දන්නේ නැද්ද? කිලිනොච්චි කෙනාට යාපනයේ ජොබ් එකක් ගන්න බැරි මොකද? මොකද්ද වෙනස? කතා කරන භාෂාවද? ආගමද? ආගම හින්දු. කතා කරන්නේ දෙමළ. ඔයගොල්ලෝගේ අසාධාරණ එහෙමයි. Okay, honorable member. I have told you, honorable member, you can make a privilege issue in writing to the honorable speaker. Okay. ආරේ දාන්න මම ඉල්ලලා තියෙනවා මෙහි එලිෆන්ට් පාස් එකේ හිටපේ මැනේජර් මන්නාරමට දාලා මන්නාරම හිටපේ මේගොල්ලෝගේ ට්‍රේඩ් යූනියන් කාර්යාව ගෙනල්ලා මේකට දාලා මිනිස්සු උද්ඝෝෂණ කරනවා ඒක ලියලා තියන්නේ මම කිව්වා නෑ සර් කවදාවත් මේ බාර පට්ටමල් බොරුවක් කියන්නේ මේක මේ කවදාවත් අපි ඇවිල්ලා කියන සර් මගේ my wife is a single how come I can be racist how come මනානපුඩි ප්‍රදේශවාදම් කලේ බොරු කියන්න එපා බොරු කියන්න එපා මම පාර්ලිමේන්තුවේ Okay. Honorable S. Kugadasan, you have 5 minutes.
Honorable Arusuna, can you please allow our honorable member to make his submission? කරනවා සහ ආණ්ඩුවේ යෝජනා ප්‍රතිපත්ති ගැන කතා කරනවා. හැබැයි ඉතින් මේ ආණ්ඩුව බලයට ආපු දවසේ ඉඳන් ක්‍රියාත්මක කරු ප්‍රතිපත්ති දිහා බැලුවම දේශීය කර්මාන්ත සහ ලංකාවේ නිෂ්පාදන විදේශ වෙළඳපොළට යවනවට වඩා ඔබේ ප්‍රතිපත්තිය ප්‍රමුඛ වුණේ විදේශ වෙළඳපොළේ නිෂ්පාදනය කරන භාණ්ඩ හා සේවාවන් අපේ රටට ගෙන්වා ගැනීම. ඒ සඳහා අවශ්‍ය ප්‍රතිපත්තියක් අනුගමනය කර හැරණකෝටගම නියෝජ්‍ය කතානායකතුමනි, මේ ආණ්ඩුව කිසි විටක මම දැක්කේ නැහැ, අපි දැක්කේ නැහැ මේ දේශීය ව්‍යාපාරිකයා කේන්ද්‍ර කරගෙන ප්‍රතිපත්ති අනුගමනය කරනවා. ඒක සමහරට ඔබතුමාලා බලයට එන්න කලින් කරපු බොහෝ ප්‍රකාශ බලයට ආවට පස්සේ නොගැලපෙනවා වෙන්න ඇති. ඒක කොච්චර නොගැලපෙනවද කිව්වොත් එක පෑන් පාරෙන් රටේ වී මාෆියාව අයින් කරන්න ඔබ බලයට ආවේ. අද වෙනකොට හාල් පිටරටින් ගේනවා පමණක් නෙවෙයි, මේ කන්නේත් තවම පොහොර සහනාධාරයත් දීවරයාගේ සහනාධාරයත් වෙලාවට දී ගන්න බැරුව තමයි ආණ්ඩුවේ ඉන්නේ. ඉතින් ඔබතුමාලා පහුගිය කන්න දෙකක් ඊට කලින් තිබිච්ච ආණ්ඩුවට චෝදනා කරා. පහුගිය ආණ්ඩුවලට චෝදනා කරා. ඉතින් ඔබ තව දුරටත් මේ කන්නේදීත් පහුගිය ආණ්ඩුවලට චෝදනා කරනවද? එහෙමත් නැත්නම් මේ ප්‍රශ්න වලට අවංකව විසඳුමක් හොයන්න කටයුතු කරනවද කියන තීන්දුව අපට ගන්න පුළුවන්. ඔබලා තර්කයක් විදිහට ගේන්න පුළුවන් මිනිස්සු කජු කනවා වගේ ලුණු කන්නේ නැහැයි කියලා. හැබැයි ඉතින් ලුණු අවශ්‍යයි. ඉතිහාසයේ ලුණු පිටින් ගෙන ආපු කාලේ අපිට ඉතාමත් ස්වල්ප වශයෙන් තමයි මතක තියෙන්නේ. මේ අවුරුදු 30 40කට එහෙම මතකයක් නැහැ. හැබැයි අද ඔබේ ආණ්ඩුව කොච්චර දක්ෂයිද කිව්වොත් ලුණුත් පිටරටින් ගේන තැනට පරිවර්තනය වෙනවා. ඒක පිළිගන්නව වෙනුවට මොකද්ද ඔබ කරන්නේ? ගරු නියෝජ්‍ය කතානායකතුමා. අමාත්‍යවරයා ගිහිල්ලා කියනවා තව මාසෙන් ලුණු ඊළඟ කන්නේ ලුණු අපි ගේන්නේ නැහැ. කවදාවත් ගේන්නේ නැහැ කියලා. ඒ කියපු ඇමතිවරයා ඊට පස්සේ තව ටික දවසකින් කියනවා අපි කැබිනට් පත්‍රයක් දැම්මා ලුණු චුට්ටක් අවශ්‍යයි. ඒ හින්දා අපි ලුණු ගේන්න යනවා කියලා. හාල් පිටින් ගේන්නේ නැහැ. වී ගොවියා ආරක්ෂා කරනවා කියලා ඔබ බලයට ආවේ. එහෙම ආපු එක්කෙනා අද කියනවා නෑ මේකේ මාෆියාව බින්දින නම් අපි අලුත් මාෆියාවක් හදන්න ඕනේ. මොකද්ද? පිටරටින් හාල් ගේන මාෆියාව. හැබැයි පිටින් හාල් කියලා දෙන එක මේ රටේ ජනතාවට අඩුවට හම්බ වෙනවා නම් කමකුත් නැහැ. හැබැයි අඩුවට හම්බෙන්නේත් නැහැ. ඒ හම්බෙන්නේ තවත් වැඩි ගානකට. මම දැක්කයි අපේ අර්ජුනා මන්ත්‍රීතුමාට එක්තරා අමාත්‍යවරයෙක් එහි පැත්තෙන් මේ ලුණු සම්බන්ධයෙන් ආරවුලක් ඇති කරගත්තා. ඉතින් එතුමාගේ තර්කය උනේ ලුණු බෙදා හැරීමේ ක්‍රමවේදයක් හදන්න. ලුණු බෙදා හරින්න ලේවායවල් තුනක් රටේ කොන් තුනක තියෙනවා නම් ඒ බෙදා හරින්න ක්‍රමවේදයක් හදන්න මිසක් මේ එක පළාතකට සීමා කරන්න කියන්න නෙවෙයි. නැත්නම් මටත් කියන්න පුළුවන් හම්බන්තොට ලුණු හම්බන්තොට විතරක් දෙන්න කියලා. නේ? ඒක තේරුම් ගන්න බෑ. ඉතින් එතුමාගේ උතුරේ තියෙන ලේවායේ ලුණු ටික උතුරු මැදට නැගෙනහිරට බෙදා හරින්න ක්‍රමවේදයක් හදන්න. ඇයි ඒක කොළඹට ගිහලා ආයවන්නේ කියලා. ඉතින් අමාත්‍යවරයාට ඒක තේරුම් ගන්න බැරුව ඒකත් ජාතිවාදයට ගේන්න හදනවා. මොකද දැන් එක පැත්තකින් එතුමන්ලා එක පැත්තකින් ඩයස්පෝරාවට එක පොරොන්දුවක් දුන්නා, ක්‍රියාත්මක වෙන තව පොරොන්දුවක්. නේ? ඒක මං වෙලාව ආවම අපි ඒවා කියන්නම් කවුද? අර්ජුන මන්ත්‍රීතුමාත් කියයිනේ. ඒවා අපි කියන්නම්. හැබැයි ඩයස්පෝරාවට එක පොරොන්දුවක් දීලා බලයට ඇවිල්ලා තව එකක් කරනවා. ඒක වහගන්න උතුරෙන් ආපු මන්ත්‍රීවරයාට බයිනවා. උතුරෙන් ආපු මන්ත්‍රීවරයාට බයිනවා. ඒකත් කියන්නේ මොකද? ජාතිවාදය. ඉතින් තමන්ට නිදහස අරන් දීපු රණවිරුවට සෙබලා කියලා කතා කරලා රණවිරුවෙක් කියන්න කොන්ද පණ නැති හමුදාවේ හිටපු ඉහළ නිලධාරියෙක් රාජ්‍ය ලේක අමාත්‍ය නියෝජ්‍ය අමාත්‍යවරයා විදිහට හමුදාවේ සේවය කළ නියෝජ්‍ය අමාත්‍යවරයා විදිහට අද ඉන්නවනම් ආණ්ඩුව නියෝජනය කරන 6 දෙනෙක් 7 දෙනෙක් ශ්‍රී ලංකා පොලිසියත් ත්‍රිවිධ හමුදාවත් නියෝජනය කරපු අයටම තමන්ගේ හමුදාවට රණවිරුවා කියන තරම් කොන්ද පණ නැත්තම් ඡන්දෙට ඉස්සෙල්ලා අර්ජුනා මන්ත්‍රීතුමා කියනවා රණවිරුවා කියලා.